සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා අදත් වීඩියෝ එකට. මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ වීඩියෝ එඩිටින් ටියුටෝරියල් සීරීස් එකෙන්. අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ කොහොමද ප්‍රීමියර් ප්‍රෝ වල ටයිටල්ස් යූස් කරන්න කියලා. ටයිටල් එකක් කොහොමද වීඩියෝ එකට ඇඩ් කරගන්නේ කියලා සරලවම කිව්වොත්. අපි කලින් වීඩියෝ එකෙන් කතා කරා කොහොමද සිම්ප්ලි එඩිට් එකක් කරගන්නේ කියලා ප්‍රීමියර් ප්‍රෝ වල. ඊටාම සරල වීඩියෝ එකක්. මේ වීඩියෝ එක බලුවේ නැත්නම් මගේ channel එකට ගිහිල්ලා අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් බලන්න. එහෙනම් අපි බලමු කොහොමද ප්‍රීමියර් ප්‍රෝ වල ටයිටල්ස් ඇඩ් කරගන්නේ කියලා. මම new project එකක් මෙතන create කරගන්නවා. titles 1 කියලා නම දෙන්න. හරි අපේ project එක මේ විදිහට create වුණා. ඊට පස්සේ තියෙන්නේ මට වීඩියෝ එක මෙතෙන්ට දාගන්න. මම වීඩියෝ එකකට තමයි මේ font මේ title එක දාන්න යන්නේ. මම මේ වීඩියෝ එක මේ විදිහට drag and drop කරගන්නවා. ඊට පස්සේ මේක සීක්වෙන්ස් එකක් හැදෙන්න මේ වීඩියෝ එක ටයිම්ලයින් එකට ඇදලා දානවා. එතකොට අපේ සීක්වෙන්ස් එක හැදිලා තියෙන්නේ. මට මේ වීඩියෝ එකේ සවුන්ඩ්ස් ඔෆ් කරන්න වෙනවා. මොකද මේ වීඩියෝ එකට YouTube අප්ලෝඩ් කරන හින්දා කොපිරයිට් අහු වෙන්න පුළුවන් මේ සවුන්ඩ් ට්‍රැක් එක. ඒක නිසා සවුන්ඩ් ඔෆ් කරන්න වෙනවා. ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද ටයිටල් ඇඩ් කරගන්නේ කියලා. ඊටාම සුළු දෙයක් කරන් තියෙන්නේ ෆයිල් යනවා. ඊට පස්සේ එතන new කියන මෙනු එකට යන්න. එතන තියෙන drop down මෙනු එකක්. එතන තියෙන adjustment layer කියන එකට යටින් legacy layer කියලා legacy title කියලා ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ okay දෙන්න. හරි මේ විදිහට අපිට tab එකක් open වෙනවා. මෙතන තමයි අපිට අවශ්‍ය title එක add කරගන්න තියෙන්නේ. title add කරගන්න කලින් මම ඔයාලට පොඩි දෙයක් කියන්නම්. ඔයාලට titles මෙතන titles වගේ දීලා තියෙනවා. ඒ වගේම අපි install කරපු titles තියෙනවා කම්පියුටර් එකේ. ඔයාලට වෙනම fonts ඕන නම් අලුතෙන් එක එක ලස්සන විදියට මෙතන add කරගන්න ඕන titles. ඔයාලට හොඳ site එකක් මම කියන්න dafont.com කියලා site එක. මෙන්න මේ site එකෙන් ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය වෙන fonts download කරගන්න. මේ site එකේ link එක මම පළල description එකේ දාලා තියන්නම්. එතන තියෙනවා ගොඩක් fonts. මමත් ගොඩක් use කරන්නේ මෙතනින් තමයි fonts. මෙතන ඔයාලට ඕන විදිහේ font එකක් download කරගන්න පුළුවන්. මෙතන download click කරා. ඊට පස්සේ zip file එකක් එන්නේ. ඒක unzip කරලා font එක install කරගන්න පුළුවන් ලේසියෙන්ම. double click කරලා install කරන් තියෙන්නේ. හරි අපි දැන් මෙතන font එකක් add කරගමු. මට මෙතන ඉස්සෙල්ලාම තෝරන්න තියෙන්නේ මෙන්න මේ typing කියන tool එක T අකුරක් වෙන ඔයගොල්ලන්ට අන්න එක click කරලා මෙහෙම අපි picture එකේ select කරගමු. ඊට පස්සේ මේ විදිහට title එකක් add කරගන්න කලින් මම තෝරගන්නවා මෙතනින් style එක title. style එක තෝරගෙන මෙතනින් type කරනවා. හරි. ඔන්න උත්සර කියලා type කරා. ඊට පස්සේ අපිට පුළුවන් මේක adjustment කරගන්න. මේක ඔක්කොම select කරගෙන මම මෙතනින් වෙන font එකක් දෙන්නම් මගේ කලින් තියෙන font එක. කියන font එක දුන්නා. ඒ font එකේ එක එක versions තියෙනවා. කියන්නේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් light version එක තියෙනවා. ඒ වගේ versions තියෙනවා. bold version එක තියෙනවා. italic version. මම එතනින් bold කියන version එක තෝරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන selection tool එක click කරලා ඔයාලට පුළුවන් මේ title එක ඔයාලට කැමති තැනකට ඇද ගන්න. මම මේ විදිහට මෙන්න මෙතෙන්ට අදින්න. හරි ඒ වගේම මේක ලොකු පොඩි කරගන්න පුළුවන් ඔයාලට. හරි එතන ඊට පස්සේ මෙතන තියෙනවා ඇත්තරම් ඔයාලට settings හදා ගන්න පුළුවන් මේ එහාට මෙහාට කරලා. ඒ වගේම මේක ඔක්කොම select කරලා අපිට ඕනනම් අවශ්‍ය පැහැයක් දෙන්න පුළුවන්. මෙතනින් color කියලා එකක් තියෙනවා. ඒකට මෙතන පොඩි square එක click කරලා එතනින් ඔයාලට අවශ්‍ය color එක මේ විදිහට තෝරගන්න පුළුවන්. මම මේ විදිහට color එකක් select කරලා පෙන්නන්න. ඔයාලට පේන ඇති color එක add වුණා. මම මෙතනට වෙන පාටක් දෙන්න. සුදු පාට තමයි මෙතෙන්ට හරියන්නේ. සුදු පාට දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් තව වැඩ මෙතනින් කරගන්න. අපි මෙතනින් තව alignment එකක් කරමු. අපිට underline කරන්න පුළුවන්. titles ලොකු කරන්න පුළුවන් මෙතනින්. ඒ වගේම අකුරු දෙකක් අතර පරතරය වැඩි කරන්න පුළුවන් මෙතනින්. ඔයාලට පේනවද? අන්න ඒ වගේ අකුරු දෙකක් අතර පරතරයත් වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ තව paragraph එකක් වගේ මේක ලියලා තියෙන. මෙහෙම ගමු. එතකොට මෙන්න මෙතන alignment එකෙන් කරන්නේ මම මේක පොඩ්ඩක් පේන්න කළු පාට කරනවා. මෙතන සුදු පාට background එකක් හින්දා මෙතන ආට පේනවා. වෙන පාටක් දාමු. හරි.
මෙන්න මෙතන තියෙනවා ඔයාලට එතන අයිකන් එක දැක්කම තේරෙනවා එතන කරන්න තියෙන්නේ ඒ වගේ පේලි දෙයක් අතර පරතරය අඩු වැඩි කරගන්න. මට එහෙම අවශ්‍ය නැහැ. මම මේ පේලිය මකලා දානවා. හරි. ඔය වගේ තමයි මූලික දේවල් කරගන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මේක හදලා ඉවරනහම සේව් කරන්න මුකුත් නැහැ. ඔයාලට මේ ටැබ් එක ක්ලෝස් කරගන්න පුළුවන්. එතකොට ඔයාගේ මෙතන ප්‍රොජෙක්ට් ෆයිල් එක ගාව ඇඩ් වෙලා තියෙනවා මේ ටයිටල් එක. ඊට පස්සේ මේක ඩ්‍රැග් කරලා දාන්න තියෙන්නේ ඔයාගේ ටයිම්ලයින් එකට. ඊට පස්සේ මේක මුළු වීඩියෝ එක පුරාම ඕන මේ විදියට එකතු කරගන්න පුළුවන්. මුල් ටිකේ ඕන නැත්තම් මේ විදියට zoom කරගත්ත අපි ටයිම්ලයින් එක මේ විදියට ටිකක් ඇදගත්තා. ඊට පස්සේ මේ විදියට දාන්න පුළුවන්. හරි වැඩ පේන ඇති මැදදී ඇඩ් වුණා අපේ ටයිටල් එක. හරි එහෙනම් ඔන්න ওই විදියට තමයි අපි අපේ ෆයිල් එක ටයිටල් සෙට් කරගත්තේ. ඔයාලට පේනවා ඇති ලස්සනට ඒ ටයිටල් එක ඇඩ් වෙලා තියෙනවා. ඔයාලට අවශ්‍ය තැනින් මේක කපලා ආයෙත් ඕන තැනකට වෙනම ඇඩ් කරන්න පුළුවන්. අපි හිතමු මේ ටිකේ අපිට අවශ්‍ය නැහැ කියලා ටයිටල් එක. එතකොට මේ ටික අයින් කරා. ඊටු ටික ඇදලා දැම්ම මේ විදියට. හරි. එතකොට ඒ ටිකේ නෑ. ආයෙ ටයිටල් එක තියෙනවා. හරි. ඔය විදිහට තමයි අපේ අවුට්පුට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට එක්ස්පෝර්ට් කරගන්න ඕන නම් ෆයිල් එක්ස්පෝර්ට් ගියා මීඩියා ගියා. මම මේ කලින් වීඩියෝ එකෙත් කිව්වා. ඒක හින්දා ඔයා දන්නවා මේක. එතනින් ඊට පස්සේ h.264 තේරුවා. ඊට පස්සේ මෙතනින් අපිට අවශ්‍ය ප්‍රීසෙට් එක තෝරගත්තා. එක්ස්පෝර්ට් දුන්නා. එච්චරයි කරන්න තියෙන්නේ. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.